අපි කවුරුත් දන්නවා අපේ රටේ මේ දේශපාලන උණුසුම් වෙමින් තිබෙන කාලයක් නේද? ඒ උණුසුම් වෙමින් තිබෙන කාලේ ලංකාවෙන් කවරදාවත් ඡන්දයක් ආසන්නී නැතුව මේ තරම් උණුසුම් වීමක් තිබුණේ නැහැ. ඡන්දයකට මාස 7-8ක් ඈතින් මෙහෙම දෙයක් තිබුණේ. හැබැයි ලංකාවේ මෑත කාලේ जनता वडा त्वडियन देशपालनिक अवधि विमिंतिबेनवा देशपालने दनुवत्तिमिंतिबेन देशपालन सक्रियता व्यात देशपालन पीटिय उनुसुमत वेडिविलातिबेन ए मुकवत्नवे मे दिदा सिस्यातरे ओक्टोबर मास वेनकुट अपे रटे तीन अलुत तांडुवा अलुत पालनया अन्ने अलुत तांडुवे अलुत पालनया जातिक जन बल वेगी पालने बोट पत्कर गेनीम संधा अपी हम तेना बदते हैं विशेषम मित्रीन ओब दीर्घ कालय युद्ध गुवान नाविक हमुदावन ही विविध कार्य ही नियलून आये एक विटक अपे रट भयानक युद्ध गेटुमक तीन विलावक ए युद्ध गेटुम अवसन क्रीम संधा विशाल मेहया कर लाए तमंगी जीवित मुहन दिन अनतुर तमंगे इकट इन सगिया मीया मीन तिबिन बव दनिमी गेवल दुर्वल पसकला दरुवन बिरिदत्तिक काले गत करनो विनुवट महा कलेवक काले गत करमी अपेरटे विलागन तिबुनु युद्धगेटुमक अवसं क्रीम सदा सक्रिय मेदिहत्तिच मिनिसु हेबे अपि देम बेलुवोत ඔබේදා ඒ කාර්ය සඳහා මැදිහත් වෙනකොට ඔබ ඔබට තිබුණ කවර වර්ගයේ රටක් කවර වර්ගයේ ජනතාවක් ඇති වේද කියලා ඔබ කල්පනා කරාද? හැබැයි එදා ඔබ කල්පනා කරා යහපත් රාජ්‍ය හොඳින් ජීවත් වෙන ජනතාවක්. හැබැයි අද ප්‍රතිඵලය මොකක්ද? යුද්ධයේ තිබුණාටත් වඩා වැඩියෙන් ආර්ථිකේ කඩාවැටුණු जनता वगे जीवत्मट अमारोनु लोकेश्वर अपकीर्तियट पिलिगनीमट लक्नोवेन राज्य गोट पत्विच राज्य कपिसरातिबिनु एनिसापि अहम दिनागेम अत्थरिन्न बेरि वगकीमत् तिबिनवा मे वियसनीन अपे रट मुदागत युतु बोहो अय कैमति मे वियसने करुणु देक तुनकट लघु करन्न एक पैत्तकिन समहर अय मेक दकिनवा आर्थिक कड़ावेटी ओ आर्थिक कड़ावेटला तिबिनो मे अवृद्धि आंडु आदाय रुपयाल बिलियन हारदासिकसी हेट हतर पेनकुट मे अवृद्धि आंडुट वीदं करंड वेला तिबिनो आंडु वीदं अरंतीन नायवारिके नायवलट वारिके गिवन्न अरंतीन नायवल पोली वारिके गिवन्न मे अवृद्धि व्यय करंड वेना बिलियन 11277 जीवत्ट රට අත්තරලා යන බල කරන රටක් වෘත්ති වේදියාට තවදුරට තමගේ ජීවිතේ ඊට සරිලන ආකාරයෙන් ගත කරන්න බැරුව දොස්තරවරයාට ඉංජිනේරුවරයාට කළමනාකරුවාට රට අත්තරලා යන සිද්ධ වෙලා තිබෙන රටක් නිසා අපි කවුරුත් දන්නවා ආර්ථික වශයෙන් බංකොලොත් වෙච්ච රටක් හැබැයි ආර්ථික වශයෙන් විතරද අපේ රට කඩාවැටලා තිබෙන්නේ නීතියේ විධානයේ ආධිපත්‍යයක් නැති රටක් අපරාධ ගහන වෙලා තිබෙන රටක් දැන් බලන්න මෑත කාලේ මේ වැලිගම वेलिगम पोलिस कोट्टासेट कोलंब अपराध कोट्टासेम पोलिस कंडायम परीक्षणेकट एविला वेडिते बीम करनु ए वेडिते बीम करपु आयट वेलिगम पोलिसेम वेडितीनु एक पोलिस निलारीक मियानु तवत पोलिस निलारीक विशाल लेस तुवाल लबनु कौरु वेडितियागनत कोलंब पोलिसेय वेलिगम पोलिसेय वेडितियागनु
मुकद मेरा टवी पारे अन तरुणी वाहने नतर करने कुट्टे ये तो निकांगरे पारट बहिने मंकुल कारे क्वागे दुम में देगना पारट बहला वाहने नतर करने की नाम वाहने नतर करी नहीं किला मुकद करनी विडिता बनो गात नहीं बिना दाने वलद बिन इन्न हामदुरन वाहन से किने विडिता बा गात नहीं करना बिलियत्ते महा दवल විදිතලා පස් දිනක් ඝාතන වෙනවා ඝාතකයන් කවුද කියලා අපි තාම දන්නේ නැහැ මොකද්ද සිදු වී තිබෙන්නේ සෑම කෙනාගේම ජීවිතය අනාරක්ෂිත භාවයට පත් කරපු අරාජිකත්වයක් නිර්මාණය වී තිබෙනවා මේක අපේ රටේ තිබුණා 1993 වගේ අවුරුද්දේ මෙහෙමනි තත්ත්වයක් තිබුණා තන තන පුපුරනවා අවසාන ජනාධිපති ප්‍රේමදාසගේ ඝාතනයෙන් පස්සේ තමයි ඒ ස්වභාවය ටිකක් සමනය වුණේ දැනුත් එහෙම तन तन वेडिवेदन हेट उबदे दर्वद ममद किसी के तमंगे जीवित पीलबंद आरक्षाकारी वातावरण अक्ने को मुनाकार मदक तवत् इक पाता अतर गेट मगदी इक संबंध नून तरण विड़ताबातने दुखी नमगद इलाक वेरदेनको वेदी मेरे मिंतिस आर्थिक वितरकने कड़ा वेटी बिन्न जनता वगे जीवित पीड़ा अनारक्ष स्वभाव प्रटतुल निर्माण वीति बिना समहार वीट में हितामत सलसुम करना निर्माण वेंड पुलवांग बले विनविन पास कुपाहर कर पालक अंगिन रटक में मत बागन इस अराजिकत्व रटतुल एहम वितर ने अपे रटे राज्य सेवे गत्तो मुलु मुनिम कड़ा वेटे तिबिन राज्य सेवे कपड़े तिबिन किसी पुरवैसी कुट රජය ආයතනට ගිහිලා නිසි පරිදි තමගේ කාර්යභාරය කරගන්න බැරි තරමට අරාජිකත්වයක් නිර්මාණය වී තිබෙනවා. පොලිසිය ගත්තොත් පොලිසියට ස්ථිර පොලිස්පතිවරයෙක් පත් කරගන්න බැරි වී තිබෙනවා. මාර අපි හැමදාම කියනවා වගේ රීලෝඩ් ක්‍රමයට පොලිස්පතිවරු දානවා. මාස 3න් 3ට. පොලිස්පති කියන කැරක්ටරලේ ඉස්සරහින් තියලා වැඩබලන පොලිස්පතියට පත් කරලා කැරක්ටරලේ පෙන්න පෙන්න वेडबल पोलिस्पति तमन टोन मार्गे अदगन एवितर नीति पसंदी बंद अविश्वास मिंती नीति विधान आधिपत्य कड़ावेट एवितर अपे रटे बौद्धागम हिंदू आगम इस्लाम धर्मे किटुन धर्मे आदि धर्म गणना वकी अपेराट जनता हिक्मीम गट वाजनी करन हेब मुखद सिद्धि मिंती बिन्न एक वर्गी बोधिसत्व पहल विकार अमुत वर्गी हामद्रूर शिवरद्दागन कट्टीन मन दिन रत्नपुर मनुष्य यूट्यूब सम्मुख साकच्चा करन मम शिवरदागन बनकीन शिवर गलवला मिशेल यागे गर्लफ्रेंड के अनौल पार्टी रटदी को मुकदमे मिला थी नाटक विसून दर्शन के लिए विकार रूपी वेडक पिला मेक मेवी अन्न पुल आगाम पिल बंद तिबुन बेंदी विश्वास में सल विनाश में तिबिन देश पालने अविल्ला मा कैत कुनून पिलुन शेस्त्र बड़ पाती तिबिन अपराध करुण वंचन क्या दूषित पौल लेकर आश्वेची देशपालन का पेर इक नमक मुल पद्धति कड़ावेटी सामे गमल की एकड मल्लट गुल्लु गहपुआम नीद अनी हितल वेडकने गुल्लु गुतन दिखाई काटारी नगेटा पुलवंद मेन मे शेस्त्र इद्रेटिया मे शेस्त्र दीवन अतिनो मे शेस्त्र बलापुर अतीनो मे शेस्त्र अनागति अतीन काट नगेटंद लोके समाहट आर्थिक कड़ावेटा तीनवा अने समय अपे आर्थिक देशपालने समाज जीवित राजायतन पद्धति लोकेश्वर अपकीर्ति पत्ति रट मेसल सिद्धवीला तीन मेरा එනිසා දැන් තියෙන්නේ එක ප්‍රශ්නයක් විසඳීම නෙවෙයි මේ කඩා වැටලා තියෙන මුළු පද්ධතියම අපිට අවශ්‍යයි
නව අලුත් පද්ධතියක් අපේ රටේ ප්‍රතිස්ථාපනය කරන්න ඕන. නව නේද? නගා සිටුවීමක් අපේ රට අවශ්‍යයි. හුදු දේශපාලන පරිවර්තනයක් නෙවෙයි. හුදු ආණ්ඩු මාරු කිරීමක් නෙවෙයි. හුදු නායකයන් මාරු කිරීමක් නෙවෙයි. මේ මුළු පද්ධතියම යලි ප්‍රතිස්ථාපනය කරන්න ඕන. මා කියන්නේ ආයතන විතරක් නෙවෙයි. මිනිස්සුන්ගේ හිතන මතන විදියත් කඩාවැටලා තියෙනවා. महानूर मार्केट टेकी पुल मुदलाली की ए पुल मुदलाली पोलियट सली मार्केट टेकी निशिपरधि सली गिवीन है किला ए पुल मुदलाली गिहिला ए मार्केट टेकी सली गुकनागे अद्धिक कपागन बैसकल अरंगे मालू लैलती अद्धिक कपागन या महानूर जनता नगर सभा प्रसिद्ध मेहतम अपराध करे कि अब जनता विषय मुकद करानी या नागरिक मंत्री गरी करना कोई तो मेरा हटती रत्नपुर अक्टोबर पश्चिम तमाय महाचांदी बिदा शिष्य और अक्टोबर एक दिखवा नडुती अका नडुती तमाय पेमलाल जयशेखर की पुद्गलया मिनी विड़ताबा गातने किरी वरदटे एल्लुम गानियम हेम पत्तरेकम प्रधान प्रवृत्ति हेम नालिकावकम प्रधान प्रवृत्ति पश्चिम चंदी रत्नपुर अंक मनापोली दवा तुन हाथर कल मिनी गातने की वरदट एलुंगा नियमुना ईड दिन तुन हाथर पासी बहु रत्नपुर दिश्री की मनापोली कवेन को समाज तीन मे समाज कत्तीसराट अंड महान किसी तनक इतने मुल पद्धति मकड़ावश्य दंगश्य मे मुल पद्धति मे याली प्रतिष्ठापने की मे नव देशपालन गमन अपट अवश्य आर्थिक देशपालन सामजीय मेसियल नव परिवर्तन लखर ने नपटिस्टे आर्थिक प्रश्न विशेष दिला रस्सा वकंबुई अब अनेक प्रश्न विशेष दिन मत इन सब अवश्य मुलमे समाज नव परिवर्तन मेक उपपात को निर्माण कक्नवी अपे पालक अंत अपेरट गिबंद दिबुण्णे अपट अवस्था की कविलिबुन अपेरट याली नगा ये अवस्था उकहा निम सद अपे पालक अंत दुष्टिवाद अपे रट पिलिबंद समस्या अतन सटे बिता निद्राजवादी अनकोट अभी और आरस्य पनाहक बटेर राज्य का आधिपत्य अटत्लाटीदारस्य पना लंदेसी पुर्तुगीसी लंदेसी इंग्लिशी आधिपत्य हारस्य पनाहकटवेलाकेदास अटस पहाल विना एकदास अटस नमसी अतल सट दक्वा और तिस्तुना मुलुम निम बट राज्य यटत विजय बोट पत्ल और पड़ी कल मुगदूनी बिता निद्राजवादी अपे रट गिहाम अपट कोच्चर आस्वाद जनता निपात बाटी आधिपत्य यटत्ला तिबड़ रट और यटत विजय बोट पत्ला तिबड़ रट नवत स्वदेश पालने अत पालने दी लगी अट पी मुनतर जाति के हंगीम का युतुद सुदट नोदेवीट हदन वकील अभिमानी नगेटी नोनक हेबेम नगेटी सदा दुष्टिया दैकम कपे पालक तिब्बेने एक तिब्ब इंदी आवट मत एक समस्या हतल सती शुद्ध इंदी आव दाल अनकुट ऐ पालक पुलवंकम लुना एक शुद्धट रही व जातीय नगिटे गांधी नेहरू पातेल सुभाष चंद्र बोस दवंत जातक व्यापार निर्माण कर शुद्धटेव सटंकर उद्घोषण कर समारिट विडितबागनी प्रचंड कार्यलिस गटु निर्माण शुद्ध हतलि सते अनकोट एही नाय जातिक नायक तिब्बा इंदिया व मोन दिशावर्द गिनियन्नि किला दक्मत तिबुनु ए दक्मतमाय अद हंदट यान इंदिया निर्माण करी ये दक्मतमय
මේ 2030 මැද භාගයේ වෙනකොට ඉන්දියාව මුළුමනින්ම තමන්ගේ දුම්රිය විදුලියෙන් දුවන දුම්රිය බවට පත් කරනවා කියලා ප්‍රතිපත්තියක් කරන් තියෙනවා. දැන් මොකද කරන්නේ? විදුලියෙන් දුවන දුම්රිය ගලව දුම්රිය එන්ජින් හයි කරන්න, පෙට්ටි හයි කරන්න, අනිත් පෙට්ටි ගලවනවා. අපේ නායකයෝ ඒ පෙට්ටි ඒ කෝච් එන්ජින් ගේන දෙනවා. මන්දක පත්තරේ තිබ්බ 65ක් ගිහින් ඒකත් බඳ ගිහින්. මේ නිකන් දෙන එන්ජින්. මොකද ඒගොල්ලෝ එන්ජින් ගලවනවා දැන්. හරිද? එයි. ඔවුන්ට නිදහස ලබා ගන්නට ඔවුන්ට ජාතික දැක්මක් තිබුණා. ඒ දැක්ම මොකද්ද වෙන්නේ? ඒ දැක්ම අබ්දුල් කලාම් මෙනි කෙනෙක් ජනාධිපති බවට පත් වෙනවා. කුලහීන කාන්තාවක් ජනාධිපති බවට පත් වෙනවා. ඒගොල්ල ජාතික විශාල බෙදීම් තිබුණු රටක්. කුලවාදය ආගම් ජාතිකත්වයෙන් හැටියට ප්‍රාදේශීයෙන් හැටියට බෙදීම් තිබුණු රටක් ඉන්දියානු ජාතිය කෙනෙක් එක කොඩියට එකතු කරලා රට ගොඩනැගීම සඳහා උන්ට හැකියාවක් තිබුණා. අපේ 48 අපේ ස්වදේශික පාලකයන්ට බලය හම්බුණා. මොකද කරේ? 49 පුරවැසි පනත ගෙනාවා. පුරවැසි පනත ගෙනල්ලා වතුකරේ ජනයා පළව හැරියා. ඒ පනතේ ප්‍රතිඵලයක් හැටියට දෙමළ රාජ්‍ය පක්ෂ හැදුවා ෆෙඩරා හවුද චෙල්ලනායක මහත්තයා. හරි. බෙදෙන්න පටන් ගත්තා. 56 වෙනකොට භාෂා ප්‍රශ්න පටල ගත්තා. 58 වෙනකොට දෙමළ සිංහල කෝලාහල යාවා. 58 මැද වෙනකොට ශ්‍රී අකුර කළුතිල ගන්න පටන් ගත්තා. 70 මැද වෙනකොට සන්නද ව්‍යාපාරයක් උතුරේ පැන නැංගා. 2019 යුද්ධය ඉවර වෙනවා. 2009 යුද්ධය ඉවර වෙනවා. 2019 ආයෙ ගහ ගන්නවා පාස්කු. අපේ මුළු ඉතිහාසෙම මේ පාලක නිර්මාණ කරේ ගැටුම් ඉතිහාසය. හැබැයි ඉන්දියාව ඉතිහාසෙ නිර්මාණ කරේ ඒකාග්‍රතාවයකට, ජාතිය ඒකමති කරන, ජාතිය ගිට නැගිටවන ඉතිහාසයක් ඔවුන් ලියනකොට අපිට ලියනවා ගැටුම්කාරී ඉතිහාසයක් ලියන්න තියෙනවා. අපි ජාතියක් හැටියට ගොඩනැගුණේ නේ. අද ඇමරිකාවට ගියොත් කළු මිනිහා හම්බෙනවා, සුදු මිනිහා හම්බෙනවා. හැබැයි එයා කළු මිනිහා වුණා සුදු මිනිහා නොවත් ඒ ඇමරිකන් කාරයෙක්. එංගලන්තෙට ගියොත් කළු එංගලන්ත කට්ටිය හම්බෙනවා, සුදු එංගලන්ත කට්ටිය හම්බෙනවා. හැබැයි කළු සුදු වුණාට එංගලන්තෙ හු ඉංග්‍රීසි කාරයෙක්. ප්‍රංශයට ගියොත් කළු අය හම්බෙනවා, සුදු අය හම්බෙනවා. ඒක ප්‍රංශ කාරයෙක්. ලංකාවට ආව නැගිනිහිරට ගියොත් නේද මුස්ලිම් කියනවා, උතුරට ගියොත් දෙමළ කියනවා, දකුණට ආව සිංහල කියනවා. මොකද මේ වෙලා තියෙන්නේ? මේ ජාතියේ ඒකාග්‍රතාවයකට ගෙනල්ලා මේ රට ගොඩනැගීම සඳහා දැක්මක් තිබුණේ නැහැ මේ පාලකයන්ට. කවදාවත් තිබුණේ නැහැ. ඔවුන් මොකද කරේ? ඔවුන් එහෙම නව දැක්මක් තිබෙනවා වෙනුවට ඔවුන් කරපු දේ තමයි මොකද්ද? අතීත ශ්‍රී විභූතිය පුනරුත්ථාන කරමින් හිටියා. අපිට මහා වැව් තිබුණා, මහා දාගැබ් තිබුණා, මිහින්තලේ නේ රෝහලක් තිබ්බා, ප්‍රධාන ඔපරේෂන් කතුරු අපි හදලා තියෙනවා. හරිද? නේද? එකන අපේ අතීතයේ ශ්‍රී විභූතිය විරාජමාන කර ජීවත් වෙන පුනරුත්ථාරණය කරන ජීවත් වෙන නායකයෝ අපිට හම්බුණා. එද අපේ නායකයන්ට ලෝකේ ඇති වෙන නව වෙනස්කම් වලට අනුරූපී වන පරිදි වෙනස්කම් දැහැ ගන්න අසමත් වුණා. ලෝකේ නව වෙළඳපොළක් හැදෙනවා. ඒ නව වෙළඳපොළ උකහා ගැනීම සඳහා අපේ පාලකයන් අසමත් වුණේ නැහැ. ඉතින් අපි සාමාන්‍යයෙන් දන්නවා. සාමාන්‍යයෙන් දන්නක් මොනවද? මිනිස්සුන්ගේ අවශ්‍යතා ගොඩක් වෙනස් වෙන්නේ නැහැ. හැබැයි වෙනස් වෙන්නේ මොකද්ද? මිනිස්සු අවශ්‍යතා ලබා ගන්න මාදිලිය වෙනස් වෙනවා. ඒකෙන් තමයි නව වෙළඳපොළ හදන්නේ. මම උදාහරණයක් එක්ක කියන්නේ. ඉස්සර රූපලාවන්‍ය කියලා වෙළඳපොළක් තිබුණා. ඒකේ මොනවද අපි? කහ ගානෝ, රත් හඳුන් ගානෝ, සුදු හඳුන් ගානෝ. ඒකත් රූපලාවන්‍ය. හැබැයි අද රූපලාවන්‍ය කොස්මටික් කියලා එක කර්මාන්තයක් බවට පත් වෙලා තිබෙනවා. එදා කහ සුදු හඳුන් රත් හඳුන් අද කොස්මැටික් වෙළඳපොළ වෙනස් වෙනවා. එදත් සංනිවේදනය කරා. මොකද්ද? පරවියගෙන් සංදේශය වුණා, සැලනීනියගෙන් සංදේශය වුණා. එකිනෙක අතර නේද පණිවිඩ හුවමාරු කර ගැනීමක් තිබුණා ඉස්සරත්. මිනිසුන්ගේ අවශ්‍යතාවය. හැබැයි දැන් පණිවිඩ හුවමාරු කරගන්න අවශ්‍යතාවය එදා සත් පරවියගෙන් අද මොකෙන්ද? ජංගම දුරකතනින්. ඉස්සර පරිවි විකුණන්න ඇති, දැන් දුරකතන විකුණනවා. නිකන් එහෙම නිතුව එන මොකක් තියෙන්නේ? අන්නේ දුරකතන කියන නව වෙළඳපොළක් ඇති වෙනවා.
पालक समर्थन विलंद अपात्कर एहमदी बुण्णे कॉस्मेटिक ना विलंद पलाकिन पालक समर्थन विलंद पलापात्कर संगीते विलंद पला कोरिया समर्थन के पॉप विलंद अत्पात्कर चित्रपट विलंद पला अत्पात्कर लोके अतिवीन नव विनास्कम गलापला अपेराटे आर्थिक सलस्म खदीम सदा दैक्मति बुण्यति नायक दुडो दुडो हिटिया अतीते श्री विभूति दापिट हंबवेणी दुट्टुगे मुनु विहार महादेवी पराक्रम बाहुल अतीत श्री विभूति तमंट विराजमान करगन्नो अरुण कोट तमंट आरोपने करगन्नो अरुण कोट लोके अतिवीन नव तत्व अनुरूपी उन परधि अपेराटे आर्थिक सा देशपालन समाज हेसरीम सदा दैक्मति बुण्यति पेरणि गोत्रिक नायक टीका गहगन युद्ध ऐतिकरण गैटुम निर्माण करण पपुट गहगन पोलव इंबीन इटप वंदीन मनोदमी अरे हरि हरि गोत्रिक नायक हदल मुखदरे अर अतीते अतीत कामित्व औसन अरुण कोट लोके अतिवेचि नव देवल उकहगंड असमत्तु नमे पालक लोके गत्तोत् लोके मेहतोकाले दीवनालते हेम रटक्म ये रट दीवी सदा अतिवार हदलति बेन्नी विशुन सी वसी अतिवार विशुन सी वस चीने देवंत राज्य बोट पत्ति बेनो अपे संपत्ति डिन्सी एक अटे दी अरे ये अवश्य सलस्म निर्माण करण विश्वन सी वसे तप अतिवार चीनी अद लोके देवंत आर्थिक बलते बोट पत्ते इंदिया एक समस्या हतल स्वतेदी नेहरू तमंग डिस्कवरी आफ् इंडिया की कृति तम गमनमावत निर्माण कर एकतम अद हंदटे इंदिया वकदन विश्वन सी वसतम अतिवार वियटना गत्त विश्वन सी वस अतिवार जपान गत्त विश्वन सी वस अतिवार विश्वन सी वसतम लोके राज्य दीवनुकम सद अवश्य दवंत निर्माण करपु इतिहास हेबे अपि अपि विश्वन सी वस मिस्कर गत्त मिनसु विश्वन सी वस अतर्प मिनसु अपि अपे पालक विश्वन सीवासी लोके सिद्धवे नवदेव लुकागंड असमत्न पालक मुखद सिद्धमी अभी विश्वन सीवासी ते रबर पोल वर्तमान ते रबर पोल इकन अपे नायक ते रबर पोल तरमटम परनाय लोके अतिवीति नव नूतन अनुरूप परधि श्रीलंका एकट गलापन नव अधीर कपिट ऊना ये अधीर अभी पटंगण इन अपिट तिबेन्नी सामान्य कार्य हुदु आंडु मारु यूरोपे गत हुदु आंडु मारु एगोलो यांत्र ने हदला तीनों निकांग इंजीन का खाई करना आंडु वकीला यांत्र ने दुवन उच्चरा है अपे ही मने में अपिट तिने हुदु आंडु मारु हुदु देशपालन मारु हुदु नायक अंगे मारु अकने में अपिट तिबेन्नी परिवर्तनीय युगया नव परिवर्तन सदा नव युग निर्माण क्रीमतम अभी हमीति नभियोगी पुडवेडी इकट मुखर नून इकट मे जाति नगिट नून हेम तो मेकिंग गुड़े मे जाति अविध अविधिकर नून जाति ऐकाग्रता इकड़ गेन जाति ऐक मिति इकड़ गेन नून तब वस्ताव कम पालक एक समार जनता दिदास नमी युद्ध अवसान वीम जनता उड़ीसा बलापुर निर्माण कर जाति आवधुना उत्तर प्रश्न तिबुना एक अपने टर्ण एक गति निदास पस गतने निदास लेना तो गतने इत पस गतने अपे पालक हेम अवस्था अतर मिनसु विश्व ने सीवस मिस्कर्प मिनसु एनसापी लोके अति असार्थक राज्य बोट पत्ती बिना असार्थक राज्य खंडन मुन समाज निर्माण सामान्य गमन तीन कथा मी खनदेट वहदाण्य सतकुटवत् सतकुटवत् खनदेट वहदाण्य हेबापे सौख्यमति गान बेहतट वहदाण इंजक्षन कव दरीक्षण इलाक ए इंजक्षन के बेहत ने वेती ने वतुर गिरा इस्पिताल गिरा गहगने विला बलमट वतुर गहगने विला
දෙම්පරක්ෂණ වලින් දරුවෙම තිබුණා ඒ වතුර වල දිලීර තිබ්බ කියලා ඉත කොතනද අපිට ඉතුරු වෙලා තියෙන්නේ හරිද ඒ නිසා අපි කියන්නේ මේ රට නව පරිවර්තනයේ යුගයකට කැඳවීම තමයි අපේ අභියෝගය ඒ සඳහා ජනතාව ඒකාබද්ධ කරන්න ඕන අපි උතුරු ජනතාවට ආරාධනා කරන්න ඕන 13 දෙන්නම් අපිට ඡන්ද දෙන්න නෙවෙයි ෆෙඩරල් දෙන්නම් අපිට ඡන්ද දෙන්න නෙවෙයි මේ ව්‍යසනේ මිදීම සඳහා අපි එකතු වෙලා සටන් කරමු ව්‍යසනේ මිදලා ගොඩනගන ආණ්ඩුව සෑම ජනතාවගේම ප්‍රශ්න විසඳීමේ වගකීමක් තියෙන පාලනය එහෙම නැතුව අර කප්පන් දෙනවා කියලා ඡන්ද ගන්න සංස්කෘතිය නෙවෙයි ඕන අපි ගමේ ප්‍රවේශයට ගිහලා කියන්න ඕන දරුවාට රස්සාවක් දෙන්නම් අපිට ඡන්ද දෙන්න කියලා නෙවෙයි අපි කියන්න ඕන මේ තත්ත්වය වෙනස් කරන නව පුනරුදුවේ යුගයක් අපි ආරම්භ කරනවා අන්න ඒ වෙනුවෙන් එකතු වෙන්න එනිසා අපි මේ ජාතිය යලි අවදි කරන්න ඕන ජාතිය නැගිටවන්න ඕන ජාතිය ඒකමතිකට ගේන්න ඕන ගෙනල් අපි කැමති වුණත් අකමැති වුණත් මේ පරිවර්තනය කරන්න වෙන්නේ දේශපාලන බලය අත්පත් කර ගැනීමෙන් තමයි එහෙම නැතුව බෑ එනිසා එළඹෙන ඕනෑම ජාතික මැතිවරණයකදී අපි අපේ අතට බලේ සුක්කානම ගන්න ඕන මොකද කියන්නේ ගන්න ඕනේ බලේ සුක්කා එතනින් තමයි මේ පරිවර්තනය කරන්න පුළුවන් ඉනිස අපි බලය ගන්නවා කියන අවසානයේ නෙවෙයි මේ ප්‍රශ්න විසඳීමේ ආරම්භය පටන් ගන්න වෙන්නේ මෙතනින් හැබැයි ඒක අපි දන්නවා සාමාන්‍ය ලෙස සිද්ධ වෙන්නේ නෑ එකතු වෙ හැකි සියලු ඛණ්ඩයන් එක වේදිකාවකට කියලා අපි හිතනවා හරිද චන්ද්‍රිකා මහින්ද අනිල් නේද එක වේදිකාවට නගින මතක තියාගන්න. ඒගොල්ලන් කවරදාටත් වඩා වැඩියෙන් තැතිගැන්මට ලක් වෙලා තිබෙනවා. උන්ගේ මුහුණු දිහා බලපුවහම උන්ගේ ප්‍රකාශ දිහා බලපුවහම නේද? කොතනකරි අනතුරුකින් කෙනෙක් මිය ගියත් හේතුවෙන් පීවි මලකට. නැද්ද ප්‍රශ්නේ? හේතුවෙන් පීපි. ඒ තරමටම ඒගොල්ලෝ තැතිගැන්මට ලක් වෙලා තියෙනවා. ඒගොල්ලෝ හිතුවා ඒගොල්ලෝ ත්‍රාඩ කැත දේශපාලනය දිකටම ගෙනියන්න පුළුවන් වෙයි කියලා. මොකද ඒක වෙනස් කිරීම සඳහා ජනතාව ගාවට තොරතුරු යන්න ඕන. හැබැයි ජනතාව ගාවට තොරතුරු ආවේ පෙරලා ෆිල්ටර් කරලා. ඇයි තොරතුරු ලබා දෙන ආයතන තිබෙන්නේ උන් ගාව. ප්‍රධාන පත්‍ර අයිතිකාරයෝ ඒගොල්ලෝ टीवी नालिका अधिकार समारे गोलू समे गोल्ट रुजु उदव करना इनसा मुखदूनी दशक गणना केवल पुलवंक लभुना फिल्ट कर लुरुवण इवलट कमति देवण अभी पिल विनम चित्र हदन एगोल मे मद बलयन उपयोग कर गापनी दीवन अत्य मुखदूनी नव माध्य विलंदूर मुखद समाज माध्य देश इसर पत्रे बलला मुकद पत्रे बलला पत्रे तिब्बने बहला इंद गंडू नेत्तं पोड़ी कैला तिब्बा कत्रुट लियांड कीला देन्नं इकने तमंगा दासा कत्रुट लियांड पुलुवा लिये लिये इन्ने हैने टीवी प्रवृत्ति बलला अने अपो इकला वाड़ी वेंड पुलुवा देंग इमने वी एकल यमा क्यूँ हम जनता वट प्रतिचार दक्वन पुलो ओक ओहम निवी एवमने वी लिया निवदे कमेंट्स दांड पुलवा एक नमक तो ये प्रवृत्तियों के तमांगे जनता के पतिचार दाखवाने पुलवा इससे टीवी के क्यों हुआ हाँ केला वाड़ी हुआ रेडियो के ऐहुआ हाँ केला इंतजार पत्रे तिब्बती इधर केला क्यों हुआ अब ये मने भी मैं समाज माध्यम वाला प्रबलता विषय मुकद करी जनता वाटा सक्रिय ले से एम प्रवृत्ति विशेष में जनप्रिय कथा नारम्मल तरण विड़ते भीम समाज माध्यम गए कुमक सिद्धवी अवियायुध स्वयं अनकोट ए पुलिस निर्धारियाट ओह सत्य अमोरागन विड़ती अब क्षणिको क्रियात्मक पुलिस विड़ते भीम ओमी ओमनी अभी दान अलुद्यावी हेबे मुखदी समाज माध्यम एंड पटंगण एनिस मुखदी पार्लमेंट महिंद्र राजपक्ष महात्मा की मूनट की
ඔබතුමා එදා නැවු නැගපු එක දන්නේ මාධ්‍ය තිබ්බේ නැත්නම් කියලා සමාජ මාධ්‍ය තිබ්බේ නැත්නම් කියලා මම හිතුවා ගන්න ඉතින් ඒ කියන්නේ සමාර අර නැවකට නැංගේ පාටි එකක්ද මන්ද නේද ඉතින් ඒවා මොකද වෙන්නේ මේ සමාජ මාධ්‍ය වල විශාල පළල් වීම ඒගොල්ලෝ එළිදරව් වෙන්න පටන් ගත්තා හරිද ඒගොල්ලෝ එච්චර කාලයක් මොකද කරේ ඒගොල්ලන්ට ඕනේම කපලා කොටලා එවන්න පටන් ගත්තා ඒගොල්ලන්ගේ අපරාධ ඒගොල්ලන්ගේ දූෂණ ඒගොල්ලන්ගේ ජීවිත ගත වෙන විදිය නේද රට කරලා තියෙන දේ එසියල්ල ආවෙනේ අර මාධ්‍ය වල තමන්ට ඕනට කෙවමින් හිටියා හැබැයි මොකද වෙන්නේ සමාජ මාධ්‍ය පුළුල් වුණා ජනතාව අවදි වෙන්න පටන් ගත්තා තීරණ ගන්න පටන් ගත්තා දැන් මොකද කරන්නේ දැන් ඒක වාරණය කරන්න හදනවා අපි නේද වාරණය කරන්න හදන මහත්තුරුන්ට කියන්නේ අස්වැ ගිහිල්ලා ඉවරයි ස්ථාලේ වහලා වැඩක් නෑ දැන් දැන් අස්වැ ගිහිල්ලා ඉවරයි දැන් මොකද මේ දැන් ස්ථාලේ වහලා වැඩක් තියවද හරිද ඒ නිසා මම කියන්නේ නේද ඕක ඕක මුකුත් කරන්න බෑ හොඳේ ඕන මුකුත් කරන්න බෑ දැන් ඒ අවස්ථාව පැනලා ඉවරයි සියගල උත්සාහ කරන ඒ පැත්තෙන් මේක කියන්න අනිත් පැත්තේ පොඩි පොඩි තර්ජනාත්මක මිනිස්සු මොන්ද කකහ දෙකින අපිත් හොඳ මිනිස්සු එයා කියන්නේ අපි නරක මිනිස්සු හොඳේ අපි අවුස ගන්න එපා මොනව කරන්නද අපිට අනේ යන්න පැත්තකට අවුස ගන්න හරිද ඒ කියන්නේ මොකක්ද විවිධාකාරෙන් තර්ජනාත්මක ස්වභාවයක් ඉන්නේ තියෙන හරිද අන් කවරදාටත් වඩා වැඩියෙන් ඔවුන්ගේ බලය පිළිබඳ තොටිල්ල ගැස්සෙන්න පටන් ගන්න තියෙනවා. ඒගොල්ලෝ මේ තොටිල්ල දෙපැත්තට හොඳට පැද්දි පැද්දි හිටියා. පහක් මේ පැත්තට අනිත් පහ අනිත් පැත්තට තොටිල්ල. ආයි අනිත් පැත්තට. සමහර අය මේ පැත්තේ හිටපොයි අනිත් පැත්තට යනකොට තෙලිලා යනවා. හරිද? එහෙම නිමල් සිරිපාල වගේ, මහින්දමර විර වගේ. හරිද? ඒ තොටිල්ලෙන් බැස්සමු නැති අය. හැබැයි මේ තොටිල්ල හැම වෙලාවම දෙපැත්තට පැද්දි පැද්දි ලස්සනට තිබ්බා. හැබැයි පළවෙනි වතාවට තොටිල්ල ගැස්සෙන්න පටන් ගන්න තියෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ දැන් අවලාද අපහාස තර්ජනීය වියගැන්වීම මේ සියල්ලම ඉතිවෙනවා හැබැයි එකක් මේ ජාතික ජන බලවේගය අපි ගොඩනගලා තිබෙන්නේ අවලාද වලට මඩ ගැහිලි වලට තර්ජන වලට වියගැන්වීම වලට යටත් වෙන ව්‍යාපාරයක් ලෙස නෙවෙයි කියන එක අපි විශ්වාස කරනවා විශේෂයෙන් මේගොල්ලෝ විශාලස තර්ජනය දකින්නේ විශාලස බියගැන්වීම ලක්විය තිබෙන්නේ මේ විශ්‍රාමික නේද ත්‍රිවිධ හමුදා සාමිකේ නැගී සිට මේගොල්ලෝ අපේක්ෂා කරේ නැහැ ඒගොල්ලන්ට පුළුවන්කම ලැබුණා දශක ගණනාවක් ඒගොල්ලෝ පෙරළනේ තොරතුරු එව්වේ ඒගොල්ලන්ට පුළුවන්කම ලැබුණා බැරිකේඩ් එකෙන් දෙපැත්තේ අපි තියන්න නේද අපි තියෙන බැරිකේඩ් එකේ දෙපැත්තේ ඒක අපි දෙපැත්තට බෙදලා තිබ්බා හැබැයි මොකද වෙලා තියෙන්නේ අද ඒගොල්ලෝ හිතුවා තීරණ හැමදාමත් මේ කඳවුරු දෙපැත්තට බෙදලා තියන්න පුළුවන් වෙයි කියලා. හැබැයි මොකද වෙලා තින්නේ? බැරිකට් එකකින් එහා පැත්තේ ඒගොල්ලෝ තනි වෙලා අපි ඔක්කොම මෙහා පැත්තේ එකට එකතු වෙලා ඉන්නවා. ඒගොල්ලෝ කවදාවත් හිතපොනේ දෙයක්. කවදාවත් හිතුවේ මතක තබා ගන්න. මේ ජෙනරාල්වරු රියාද් අඩ්මිරාල්ලා, එයා වයිස් මාෂල්ලා නේද? ජෙනරාල්ලා මෙහෙම එකට එක හිතුවද? නැත්නම් ඒගොල්ලෝ හිතුවේ ඒගොල්ලන්ගේ නේද මල්ලේ හැමදාමත් තියෙනේ වා කියලා. ඒගොල්ලෝ හිතන් හිටියේ එහෙම. මේ ඔක්කොම වෙනස් වෙලා තියෙනවා. දැන් පොඩි පොඩි නිකන් සිගිතියේවත් හදන්න හදන කමක් නැහැ නේ ගණන් ගන්න එපා. මම දැක්ක ඔය හරිද? මට පොන්සේක මහත්තයා කිව්වා මේ ඒගොල්ලන්ගේ එක නිලධාරියෙක් හිටියලු. එයාලු ඒගොල්ලන්ගේ ප්‍රදා ඒක පැත්තේ ප්‍රදානියා. හැබැයි එයා හමුදාපති ඉන්න කාලෙත් හාල් හොරකම් කරලා අයින් කරපු කෙනාලු. මම දැන් මට කියපු කතාව. මම කිසි මෙහෙම හරිද? ඔකට කිසික් කෙන කලබල වෙන්න එපා. ඒ කියන්නේ අපි කියන්නේ මොකද්ද? අපි හැමදාම කියන කතාව කියන්නේ කොපි කරන්න පුළුවන් සම කරන්න බෑ. මේක තමයි ලංකාවේ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා නේද ප්‍රධානතම විශාලතම සාමූහික තමයි මේ මේක කාටවත් නේද කොපි කරන්න පුළුවන් මේකට සම කරන්න බෑ ඇයි මේ කිසි කෙනෙක් අපේ ඉන්නවා අතපය අහිමි වූ සොල්දාදුවන් ඉන්න මා දන්නවා ඇස් දෙක මුළුමනින් මන්ද වූ සොල්දාදුවන් ඉන්න මෙයා මේ මොහොතේදී තමගේ අතපය ශරීර නේද පරිත්‍යාග කරේ මේ රට යහපත් රටක් අපේක්ෂාවෙන් ජනතාවට හොඳ ජීවිතයක් අපේක්ෂාවෙන් අන්න ඒ විදිහටම තමයි මේ දේශපාලන ව්‍යාපාරයට මේ මැදිහත්වයේ මේ ස්විච්චාවෙන් වැඩ කරමින් තිබෙන්නේ මේ කිසි කෙනෙක් ඔබ නේද ඔබ කිසි කෙනෙක් ඔබට පෞද්ගලික යමක් අපේක්ෂාවෙන් නෙමෙයි මෙතෙන්ට අවිල්ල තිබෙන්නේ මේ පොදු ව්‍යායාමයේ පොදු සත්කාරය සාර්ථක කරගන්න ඕන කියන උවමනාවෙන් මෙතෙන්ට අපි මිනිස්සු හරිද ඒගොල්ලෝ ඉතින් පොඩි ආරවා දෙන්නම් මේවා දෙන්නම් සංවිධායක කන් දෙන්න ඕම ගන්නේ හරිද එහෙම නෙවෙයි
අපි කියන්නේ ඔක්කොටම වඩා ලොකුම ගුණය අපි ගාව තියෙන්නේ අපි පොදු සද්දුව මනාවක් වෙනුවෙන් එකතු වෙච්ච මිනිස් වැඩේට තමයි අපි මේ වැඩේට කර තියෙන්නේ ඒක තමයි අපි ගාව තියෙන ලොකුම අයිය අපි එක පොදුව මනාවක් වෙනුවෙන් එකට එකතු වෙලා වැඩ කරනවා ඒගොල්ලෝ තැති ගන්නවන්නේ මේ අයියට මම දන්නවා මම ගොඩක් කියන්න යන්නේ නැහැ අර ආරක්ෂක ලේකම්වරයාගේ කලබල වීම බුද්ධිවංශේ ප්‍රධානියාගේ කලබල වීම හොද්දට දාන්න හරිද ඒගොල්ලෝ කලබල වෙලා ඉන්න හැබැයි මතක තබා ගන්න ඒගොල්ලෝ කලබල වුණාට අපි කලබල වෙන්නේ නැහැ සාමාන්‍ය කේ මන්තින මොකද්ද පිස්ස කලබල වුණාට දොස්තර කලබල වෙන්නේ ඇයි අපි හැමෝම තියෙන විශාල වගකීම ඈත ගම්වල ඉන්න අම්මලා තාත්තලා අලුත් තරුණ පරම්පරාව දුව දරු අපි දිහා බලාගෙන ඉන්න මේ ඇති වී තිබෙන මේ ව්‍යසනයෙන් අපේ රට මුදා ගැනීම කියලා විශාල බලාපොරොත්තුවක් වුන් තුල තිබෙනවා ඒ නිසා අපි කලබල වෙලා වැරදි පාරවල් අකුල්වල වැටිලා ඒ බලාපොරොත්තු සුන් කරන්නේ නැහැ මේ කුණාටුවක්කට මැදි වී තිබෙන මේ යාත්‍රාව සහාතික වශයෙන් තෝරවන්න ඕන හොඳම උපාය මාර්ග උපක්‍රම තෝරමින් ජයග්‍රහණය සඳහා මේ යාත්‍රාව ගෙන යන බව සහතික කරනවා ජයග්‍රහණ කරගෙන යන්න අපි අතිශය ප්‍රවේශම වෙනවා වචනයක් මිස්සුනොත් ඉවරයි හොඳයි ITN ඒකේ තියා සභාපති කෙනෙක් සුදර්ශන ගුණවර්ධන කියලා එයා සංග්‍රහවක සම්බිම කියලා අනිකම් පෙනිහිටිය මාර නියෝ ලිබරල් හැම එකටම ඉඩ දෙන මිනිස්සෙක් කියලා ප්‍රවෘත්ති බලපුවම ගම් කබරේ මම මේ කියන්නේ හරිද දැකන වචනයක් අල්ලගෙන නේද ඉඳ වචනයක්වත් මිස් කරගන්න අයිතියක් නෑ අපිට ඒගොල්ලන්ට කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරන්න අයිතිය තියෙනවා අපිට වචනයක්වත් මිස් කරගන්න අයිතියක් නැද ක්‍රියාමාර්ග නෙවී සත්‍යසේ ප්‍රේසම්කාරී කතා කිරීමේදී වචන හැසිරීමේදී ක්‍රියාමාර්ග ගැනීමේදී තීන්දුව తీරන ගැනීමේදී පපු වෙන්නේ නෙවෙයි ඔළුවෙන් තීන්දුව ගන්න ඕන අපි මොකද සතුරා ඒ තරම් කලබල වෙලා නැහැ ලංකා ඉතිහාසයේ කවදාවත් ඇයි ඒගොල්ල හැමදාමත් හිතුවා ඒ පැත්තේ මේ පැත්තට මේ නේද මේ තොටිල්ල ඒ පැත්තේ මේ පැත්තට පැද්දි පැද්දි ඉන්නවා කියලා ඒගොල්ල කල්පනා කරා හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ ඒක වෙනස් වෙන යුගය ඇවිල්ලා තියෙනවා ඒ නිසා අපි තාම සංගමී ඉවසීමේ ප්‍රවේශංකාරී ලෙස අපි මේ ගමන ජයග්‍රහණය සඳහා යමු ඒ සඳහා ඔබගේ මැදිහත් වීම දායකත්ව අපි අපේක්ෂා කරනවා කරන්න ඕන මේ වැඩේ ඊට පසු අපේ රට හදමු පළවෙනි එක මොකද්ද මේ කැත පිළිනු කිලිටු දේශපාලන පොරපිටිය අපි සුද්ධ කරලා දෙන්න වංචාව දූෂණය අපරාධ නීතියට යටත් දේශපාලකයා නීතියට යටත් නැන් දේශපාලක මේ සියල්ල වෙනස් කරලා සාමාන්‍ය පොදු පුරවැසියෙකුට තියෙන අයිතිවාසිකම් වලින් එහා යන කිසිදු අයිතිවාසිකමක් නැති දේශපාලකයක් අපි නිර්මාණය කරන්න ඒක අපේ වගකීම අපි කරනවා ඒක සුත් මෙහෙම ලෝකෙ කොහෙවත් නැහැ රටේ තියෙන පොදු නීති දේශපාලකයට අයිතිනේ බැරි වෙලාවත් දේශපාලකේ ක්‍රිමාණ්ඩුනොත් මිනිහා ඉන්නේ කොළඹ මහ ඉස්පිරිතාලේ ගිවන වාට්ටුවේ ලෝකෙ කොහෙවත් එහෙමනේ අර බැසිලිටිය ගිවන වාට්ටුවේ මෙහෙමනේ උනේ කවදාවත් රිමාන්ඩ් එකේ දවසක් හිටියේනේ කොහෙද මෙහෙම නීති තියෙන ලෝකෙ ඒ දේශපාලයට එක නීතියක් පොදු ජනයාට තව නීතියක් මෙන්න මේ දේශපාලන අපි වෙනස් කරන්න අපේ රටේ ආර්ථිකයට හවුල් වෙන්න පුළුවන්කම තිබෙන්නේ ඇමතිත් එක්ක සම්බන්ධයක් තියෙනවන විතරයි. සතොස්සර බඩු දාන්න පුළුවන් ඇමතිගේ ගෝලයන්ට විතරයි. බාර් රයිසන් එකක් ගන්න පුළුවන් මුදල් ඇමති පස්සේ යන්න පුළුවන් විතරයි. හරි. ඉඩමක් ගන්න පුළුවන් රජී වගාවත් සඳහා ඉඩම් ඇමති දන්නවන විතරයි. මොකද සිදුවී තිබෙන්නේ? රටේ සියලු සම්පත් මේ ඇමතිවරු දේශපාලන වලල්ලක් අතේ තියෙන්නේ. ප්‍රජාතන්ත්‍රවාදීනේ. ඒ නිසා අපි ඒ සියල්ල වෙනස් කරලා ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදය හදලා දෙන්නම්. ඔබ කැමති මොන ශේෂ්ත්‍රයකද මොන විදියට ආයෝජනය කරන්නද ඔබ දේශපාලකයාගේ ඥාතියෙක්ද හිතවතෙක්ද පාක්ෂිකයෙක්ද අදාළ නැහැ හැම දිනාටම විවෘතව ආර්ථිකයට මැදිහත් වීම සඳහා අවශ්‍ය වෙන තත්ත්ව අපි නිර්මාණය කරන්න අපේ රටේ අධ්‍යාපනය දිග වැඩක් හැබැයි අපි පරිවර්තන ලක් කරන අපේ පාසල් අධ්‍යාපනය අපි දිවිතික අධ්‍යාපනය විශේෂයෙන් ගත්තොත් අපි මේ ප්‍රාථමික උපාධියෙන් පසුව පශ්චාත් අධ්‍යාපනය තව ලුක් කරන්න ඕන ලෝකේ ප්‍රාථමික උපාධිය දැන් ඒක නිකන් සාමාන්‍ය උපාධිය බවට පත් වෙලා තියෙනවා ප්‍රාථමික උපාධියෙන් එහාන පශ්චාත් උපාධිය ඒකට වැඩි බරක් දාලා එතන තමයි පරිශන කරන්නේ එතන තමයි නවදී හොයාගන්නේ දැන් පශ්චාත් උපාධි ස්ථාන තන අපි තව පළල් කරන්න ඕනකම දෙනවා අධ්‍යාපන විශාල පරිවර්තනයක් අපි ඇති කරන්න ආරම්භයක් ලෙස සෑම පුරවැසියෙකුට ආහාර සෞඛ්‍ය අධ්‍යාපනය අපි සහතික කරන්න ආරම්භයක් ලෙස අනිත් ඒවා ටිකක් පස්සේ කරගමු
അധ്യാപനം ദ റണിൽ വിക്രമസിംഗെ നമുക്ക് ആർത്തിക സംവർദ്ധനം അപ്പം മിനിസ്റ്റർ കണ്ടനെ മിനിസ്റ്റർ കണ്ടനെ ആർത്തിക വെടി പടത്തിനോ ആർത്തിക സംവർദ്ധനം ഇസ്പിരിതാല ബെഹത്തിനെ ലെഡുണ്ട് ബെഹത് കണ്ടനെ തീന ആർത്തിക ഇങ്ങനത്തെ പലയും മുഖത്ത് ആർത്തിക വർദ്ധന വിനോൾ അപ്പം ദറു സ്കൂളെ അങ്ങനെ ദറു അധ്യാപന കടാവട്ട് ആർത്തിക വർദ്ധന കിമുഖത്തെത്തി പലേ അപ്പേ ആർത്തിക വർദ്ധനയാണു ആരംഭ ആഹാര സൗഖ്യ അധ്യാപനയെ പുറവേശ്യന്റെ സാധിക്കുന്നു ഇൻപശു മേ ആർത്തിക വിനസ് മാത്രം യമുക്കറണ്ണു ജാത്യന്തര മൂല്യം മുതൽ മെതിയത്തിമതി ബിന്നി മേ അർബുദയ കളമനാകരണ കറകണ്ടേ കുളം ഗുപ്പദേശ് അർബുദയ കളമനാകരണ കറകൾ അപ്പേ അർബുദയ കളമനാകരണ കറാക്കിയല അർബുദയാലി മത്തുനോവി തീനിനെ അപ്പേ ഉപായമാർഗി അർബുദയ കളമനാകരണ കറകണ് മീൻ യലി മെവനി അർബുദയ കപ്പേ രാട്ടതുല എത്തിവീമ വെലക്വീമ സന്ദ അവശ്യന നവ ആർത്തിക പ്രവേശ്യ അപ്പി മേ രട്ട ഗീനോ ദ റണിൽ വിക്രമസിംഗ കളമനാകരണ കറനി നയകി വണ്ണതിമു ടികക് നീദ മീ ടിക കപല ദാം വെറ്റ് ബദു ടികക് ഗഹമു ഗഹല ബാണ്ഡ ഗഡ സലി ടികക് ഗമു ഏക മാനേജ്മെന്റ് പാർട്ട് ടികക് ആരംഭേദി അർബുദയ കളമനാകരണ കറകണ്ട അവശ്യേ ജാത്യന്തര മൂല്യ അർബുദ മുളു ദിശാമതിമ തിയെന്നേ അർബുദയ കളമനാകരണ കറകണ്ട അപേ സലസ്മ തിയെന്നേ അർബുദയ കളമനാകരണ കറകണ്ണിമിൻ നെവത എവനി അർബുദയക് അതി നോവന ആർത്ഥികക് നിർമ്മാണ ക്രീം സന്ദാവ് ദക്മ ഏകട അപി ആയോജന ഗീന്നേ കോഹമദ പൗദ്ഗലികാംശ വ്യവസായക യോദോഗന്നേ കോഹമദ അപേ സമ്പത് കളമനാകരണ കറകണ്ണേ കോഹമദ അപേ അധ്യാപന നവ പരിവർത്തന കതി കറകണ്ണേ കോഹമദ അപേ സീമിത ഭൂമിയ വടാത് കാര്യക്ഷമതാവൻ അപി യോദോഗന്നേ കോഹമദ അപേ തരുണ പരമ്പരവ ദനുമതിന പരമ്പരവ ഏസന്ദാവ യോദോഗന്നേ കോഹമദ അപേ പരേഷക എഞ്ചിനീയർവ സ്വാഗനതേ നവ പരേഷന അപി റട്ട എതുലു കറകണ്ണേ കോഹമദ මේ আদি නව ආර්ථික සැලසුමකට අපේ රට පරිවර්තනය කරන්න ඕන. ඒක අපි කරමු. දේශපාලන ආර්ථිකය නීතිය කාට සමානයි? ධනය බලයේ තියෙන කෙනාට එක නීතියක්, දුප්පත් දුබල කෙනාට තව නීතියක් අපේ රටේ තිබින්. හැබැයි හැම දිනාටම සාධාරණ නීතියක් විතරක් නෙවෙයි, පුරවැසියන්ට දැනෙන්න ඕන තමන්ට සාධාරණ ලෙස නීතිය ඉටු වෙනවා කියලා විශ්වාසයක් තියෙන්න ඕන. එහෙම නැතුත් මේ මේ සිස්ටම් එක කඩා වැටෙනවා. මේ පොලිසියට ගිහිල්ලා පැමිණිලා දානකොට Tamanta විශ්වාසය තියෙන්න ඕන මේ පැමිණිලට පොලිසියෙන් සාධාරණ කිටුවේ කියලා. හැබැයි පොලිසියට පැමිණිලා දාන්න යනකොට විතරව නම් අනිත් පැත්තේ ඉන්න ඇමති ගෝලයා අනේ දාන එක වැඩක් නෑ කියලා. නේද? අනිත් පැත්තේ ඉන්න ප්‍රසන්න රණතුංගේ ගෝලේ අනේ නඩුව දාලා වැඩක් නෑ. එහෙම විතරත් මොකද වෙන්නේ? නීතිය වැඩක් නැති වෙනවා. සස පළමු කොටම පුරවැසියට අපි විශ්වාසය හදමු. විශ්වාසයට කැඳවන්න. ඔබ පොලිසියට ගිහිල්ලා පැමිණිලා දානවා නම් සාධාරණ පොලිසියගේ වග විභාගයට ලක් කරනවා කියන නේද සහතිකයක් එහෙම වෙනවා කියන පෙනුමක් අපි හදන්න ඕන. එහෙම වෙනවා කියලා දැනෙන්න ඕන අපිට. මත දැනවද? අපරාධ වලින් කීයන් කී දෙනෙක් පොලිසියට යන කැමතිද? කැමති නෑ යන්න. ඇයි යන්න කැමති නැත්තේ? ගිහිල්ලා වැඩක් නෑ අනේ අපු ඇමතිගේ ගෝලේ. නේද? ඉතින් ගිහිල්ලා වැඩක් නෑ. ඒ නිසා අපි නීති විධාන ආධිපති යලි ශක්තිමත්ව තහවුරු කරන්න. මේ අපරාධ කුඩු මේ රට ගලවා ගැනීම සඳහා අපි සැලැස්ම හදනවා අපි ඒක ක්‍රියාත්මක කරන්න. අපි කවුරුවත් අපරාධ වලට කුඩු ව්‍යාපාර වලට පාතාල වලට උදව් ගන්න ඒ වගේ යැපෙන මිනිස්සු නෙවෙයි. ඔය ගොඩක් දේශපාලකයෝ නේද ඔය පාතාලේ සාමාන්‍ය ගම්මල හිටපු මිනිස්සු තරුණය විශාල පාතාල නායක බවට පත් කරේ දේශපාලකයෝ. දේශපාලන රැකවරණයෙන් තමයි අපේ රටේ පාතාලේ වර්ධනය වුණේ. හරි පැහැදිලි. පැහැදිලිද? ජේ.ආර්. ජයවර්ධන සමාවදින ගෝණවල සුනිල්ට ආර්. ප්‍රේමදාස කෘත්‍යාධිකාරී මණ්ඩලයේ තියාගන්නේ සොත්තුපාල් චන්ද්‍රිකා කුමාරතුංග තමගේ ආරක්ෂක අංශයට ගන්නේ බැද්දගානි සංජීව නාම රාජපක්ෂ කතා කරමු රැස්වීමෙන් එහා පැත්තේ ආරක්ෂාව දෙන්නේ කටුවන දිවුලම් පිටි අමරේ මොකද මේ වෙලා තියෙන්නේ මේ දේශපාලකයන් මේ බලවත් අය ආසන්නේ මේ පාතාලේ ඉන්නම එහෙම නැත්නම් කොහමද ගෝනවල සුනිල් සමාව දීලා සමදින සමදාන විචාරකම් දෙන්නේ කොහමද ප්‍රේමදාස තමගේ එක්සත් ජාතික පක්ෂයේ ඉහළම මණ්ඩලයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ සොත්තිපාලි ගන්නේ ජනාධිපතිනිගේ ආරක්ෂාවට බැද්ද ගන්නේ සංජීව ගන්නේ මොන රටද මේක හරිද ඒක නේ ඕගොල්ලෝගේ ආරක්ෂාව මදි බැද්ද ගන්න සුව මේ ජෙනරාල් වරුන්ගේ මේ නේද මේ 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 ඒ පිළිබඳ අධ්‍යයනය තියෙන ඒක ඒකල සුවර් නැහැ සුවර් බැද්ද ගන්න සංජීව මෙහෙම නායකයෝනේ ඒ නිසා මේ පාතාලේ මේ කුඩු වර්ධනය උනේ පෝෂණය උනේ මේ දේශපාලනයගේ රැකවරණේ ඒ නිසා අපි ඔක්කොම වැඩි කරමු
එනිසා අපිට අවශ්‍ය මොකද්ද මේ සඳහා අපි හුදු පක්ෂ බෙදීමක් නෙවෙයි පුද්ගලංග බෙදීමක් අපි ඔක්කොම එකට අර නිකන් මුහුදු ගිල මාදලක් අදිනකොට එක එක්කෙනා එක එක පැත්තට ඇද්දොත් ඉන්නේ නේ එක හුස්මට හොය කියලා ඇද්දාම තමයි මාදල උඩට එන්නේ අන්න ඒ වගේ කඩාවැටු රට අපි ඔක්කොම එකතු වෙලා එක හුස්මක් අරගෙන එක වේරියට අවුරුදු 4ක් 5ක් අදිමු ගොඩ එන්න පුළුවන් සාහතික ගොඩ එන්න පුළුවන් හරිද එනිසා නව ඒක ඒකාග්‍රතාවයක් ඕන අපිට නව ජනතා නැගිටීමක් ඕන නව ජනතා ඒකමතියක් ඕන ඉන්දියාවට ජයග්‍රහණය ගැන දුන්නු මාවත වගේම අපිටත් ඕන ජනතාවගේ ඒකාග්‍රතාවයක් ඒකමතියක් ජනතාවගේ නැගිටීමක් ජනතාවගේ නව පිබිදීමක් නව පුනරුද යුගයක් අපේ රට අවශ්‍යයි නව පුනරුද යුගයක් මේක හුදු ආණ්ඩු මාරුවක් නෙවෙයි මේ පරලනු විනාශ වූ යුගය වෙනුවට නව පුනරුද යුගයක් අපේ රට ඇති කරමු ඒ ඇති කිරීමේදී මා විශ්වාස කරමු මේකේ තීරණාත්මක සම්දිස්ථානයේ බලය අත්පත් කර ගැනීම එදී විශාල කාර්යභාරයක් කළ හැකි විශ්‍රාමික ත්‍රිවිධ හමුදා නියෝජනය කරන ඔබට ඔබ ගමේ කිනදී අහනවා ඔබට යම් පෞරුෂයක් තියෙනවා ඔබට යම් බලයක් තිබෙනවා ඔබට පණිවිඩය ගෙන යන්න පුළුවන් එනිසා මා හිතනවා මේක ඉතාමත් හොඳ වැදගත්ම පංගු කරුවන් කොටස් කරවන් බවට ඔබට පත්විය හැකි ඒ වගේම ගොඩනැංවීමේදී මා හිතනවා නේද අතිශය දුෂ්කර තත්ත්වයන්ට ඔරොත්තු දෙන දුෂ්කර තත්ත්වයන් හමු වෙත් තමන්ගේ ජයග්‍රහණ පිළිබඳ අපේක්ෂාවන් අත්තරින් නැති ඒ වෙනුවෙන් පොරබදන පොරබදපු කණ්ඩායමක් උද එනිසා මා හිතනවා මේ බලය ලබා ගැනීමේ මාරුවත් බලයෙන් පසු මේ රට ගොඩනැගීමේ කාර්යයේදී ඔබ විශාලම පංගු කරුවන් බවට පත් වෙන ඒ වෙනුවෙන් අපි එකට වැඩ කරමු කියලා ඉල්ලමින් මම නතර වෙනවා බොහොම ස්තුතියි හැමදෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා